විශාල රොඩි සමාජයේ බෙදාහදාරයි. වාණිජ ලෝභ ව්‍යාපෘති. රොටරි. මොකද්ද රොටරි? හොඳ බොරු ටිකකුත් කිය කියා අපි දෙන්න ඔන්න දැන් මේ යන්නේ වාදුවට. මේ කෝච්චියේ යන දෙපැත්ත මාර ලස්සනයි. කොළඹ කොළ පාටයි. කෑගල්ල ඉතින් කොහොමත් ලස්සනයිනේ. මිනිස්සුත් ලස්සනයි. කෝච්චියේ යද්දි අපිට ලස්සන සින්දු කියන අක්කා කෙනෙකුත් හම්බුණා. අපේ සෙට් එක දැන් කලින්ම ගිහිල්ලා තියෙන්නේ. අපි දෙන්න තමයි ලේට් කමර්ස්ලා. ඔන්න මං දැන් මේ ඉන්නේ වාදුව බ්ලූ බීච් හොටෙල් එකේ. මේකේ විව් එක නම් සුපිරි. අපි හිටපු රූම් එකේ ඉඳන් මේ විදිහට තමයි විව් එක තිබ්බේ. මුහුද දැක්කහම ඉතින් නිකන් ඉන්න බැරි වුණා. ටක් ගාලා ලෑස්ති වුණා. දිව්වා මුහුදට. මෙතන ඉඳන් ඉතින් පොඩි උන් වගේ තමයි අපි ඔක්කොම හැසිරුනේ. මේ ඉන්නේ ලස්සනම ගෑනු ළමයා සෙට් එකේ. එයා දැන් මර්මේඩ් කෙනෙක් වෙලා. අපි ගියපු වෙලාවේ ඉඳන් මුහුදේම තමයි සෙල්ලම් කර කර හිටියේ. හවස් වෙනකම්ම මුහුදේ තමයි හිටියේ. පොඩි කාලේ අම්මයි තාත්තයි මේ වගේ මුහුදේ ඉන්න දෙන්නේ නෑනේ ඉතින්. ඔහාට යන්න එපා, මෙහාට යන්න එපා, ඈතට යන්න එපා, හැමදේම එපා එපා එපා. මේ සන්සෙට් එකත් එක්ක අපි හිටපු මොමන්ට් එක මං ජීවිතේ උපරිමටම වින්ද මොමන්ට් එක. අපි මේ දවස නම් පුදුම විදිහට එන්ජොයි කරේ. මේ මෙතෙන්ට පූල් එකට පේන අහස බලන්නකෝ. පහුවදත් අපි උදේම හැරිලා ගියේ මුහුදට. ඊට පස්සේ ඉතින් හැමෝටම බායි කියලා අපි ගෙදර ගියා..